කඩල පරිප්පු මස් එක මම වත් එකත් එක්ක සර්ව් කරන්නේ. මේක නාන් එක්ක, ඒ කියන්නේ චපාතිත් එක්ක අපිට සර්ව් කරන්න පුළුවන්. කඩල පරිප්පු මස් එක හදාගන්න මට අරන් තියෙනවා තෙල් සහිත කටු මස් මේ වගේ ග්‍රෑම් 500ක්. මේක අපිට එළු මස් වලිනුත් හරක් මස් වලිනුත් ඕනම එකකින් සාදා ගන්න පුළුවන්. කඩල පරිප්පු අරගෙන පෑ භාගයක් විතර මම පෙගෙන්න දාලා තියෙනවා. මෙතන තියෙනවා පරිප්පු ග්‍රෑම් 250ක්. 500ට ග්‍රෑම් 200 මස් 500ට ග්‍රෑම් 250ක් පරිප්පු අරන් තියෙනවා. අවශ්‍ය වෙන 3-5 කොත්තමල්ලි කුඩු තේ හැඳි භාගයයි, බැදපු මිරිස් කුඩු තේ හැඳි 1යි, සූදුරු කුඩු තේ හැඳි භාගයක්, කහ කුඩු තේ හැඳි 1යි, මිරිස් කෑලි කුඩු තේ හැඳි 1යි, කුරුඳු පොතු 2-3ක් විතර, කුරුඳු කොලත් 3ක් අරන් තියෙනවා, ලුණු අරන් තියෙනවා තේ හැඳි 1යි කාලක්. ඕගලන්ට ඕගලන්ගේ රස අනුව ලුණු එකතු කරගන්න පුළුවන්. තෙල් මේසෙ හැඳි 2-3ක් විතර අරන් තියෙනවා කරි එක සෝදානම් කරගන්න. ඉඟුරු පේස්ට් එකකින් මේසෙ හැඳි 1යි, සුදු ලුණු පේස්ට් එකකින් මේසෙ හැඳි 1යි. මම තෙම්පරාදුවට ගී පාවිච්චි කරනවා. මෙතන ගී මේසෙ හැඳි 4ක් තියෙනවා. ඕගලන්ට ভেජිටබල් ඔයිල් උනත් ගන්න පුළුවන්. තෙම්පරාදුවට ගරම් මසාලා තේ හැඳි භාගයයි, හීනියට කපාගත්ත බොම්බයි ලුණු පොඩ්ඩක් තියෙනවා. අවුමිරිස් ටිකක් තියෙනවා මේ විදියට කපලා. වේලිච්ච මිරිස් කරල් ගන්න. මිංචි කොළ වලින් මම මේක ගානිෂ් කරන්නේ. ඒ වගේම සූදුරු ටිකකුත් තියෙනවා. බොම්බයි ලුණු ගෙඩියක් අරන් මේ විදියට මම හීනියට කපා ගත්තා. අපිට මස් කරිය සෝදානම් කරගන්න තක්කාලි ගෙඩි 2ක් අරගෙන මේ විදියට පොතු ඉවත් කරගෙන මම රෆ්ලි මේ ආකාරයට කපා ගත්තා. ඉස්සෙල්ලා මම මේක හදන්නේ ප්‍රෙෂර් කුකර් එකේ. මොකද තෙල් සහිත මස් නිසා තැම්බෙන්න වෙලා යනවා. ඕගලන් නෝමල් සෝස් පැන් එක හදනවා නම් ටිකක් වෙලාව වැඩියෙන් යයි, මස් තැම්බෙන්න වෙලා යනවා. තෙල් එකතු කරගත්තා. හීනියට කපාගත්ත බොම්බයි ලුණු ගෙඩිය මම මේ තෙල් රත් වුණාට පස්සේ තෙලෙන් බැද ගන්නවා. හැබැයි ගොඩාක් බදින්නේ නැහැ රන්වන් පාට වෙනකම්. පොඩ්ඩක් පාට වෙනස් වෙයිගෙන එනකොට මම මේකට මස් ටික එකතු කරගන්නවා සුදුළු මිඟුරු පේස්ට් එකත් එක්කම. මේ ආකාරයට බැදගත්ත බොම්බයි ලුණු ටික පේනවා නේද පාට? මං සුදු ලුණු පේස්ට් එක දාගත්තා. දැන් ඉඟුරු පේස්ට් එක එකතු කරගත්තා. දැන් අපි මස් ටික එකතු කරගන්නවා. මම මේක හොඳට ඉඟුරු සුදුලුණු පේස්ට් එකත් එක්ක මේක හොඳට බදිනවා. මේ වෙලාවේදී මට ඔයගලන්ට මතක් කරන්න ඕනේ මං තෙල් අරන් තියෙන්නේ ඉතාමත් ස්වල්පයයි. ඒකට හේතුව මේ මස් තෙල් තියෙන මස් නිසා දැන් මස් තැම්බෙනකොට මස් වලින් තෙල් රිලීස් වෙනවා. එතකොට කරි එකට ඔටෝමැටිකලි තෙල් එනවා. ඒ නිසා මම තෙල් අඩුවෙන් පාවිච්චි කරනවා කරි එක හදාගන්න. හොඳට මේක හොඳට බැදගන්න ගමන් අර ඉඟුරු සුදුලුණු පේස්ට් එක තිබිච්ච කෝප්පවල පොඩ්ඩක් පේස්ට් එක තියෙනවා. මම වතුර ටිකක් දාලා කලවම් කරලා ඒ ටිකක් එකතු කරගත්තා. දැන් මේ වතුර ටික හිඳෙනකන් මම හොඳට ගින්දර වැඩියෙන් ලිප තියාගෙන ඉන්නේ. මේක හැඳි ගගා වතුර ටික හිඳෙනකම්ම බෙදගත්තා. දැන් පේනව නේද වතුර පොඩ්ඩක්වත් නැහැ. පොඩ තෙල් පෑදීගෙන එනවා. මේ වෙලාවේදී අපි මම ඔයගලන්ට කියපු 3-5 ටික එකතු කරගමු. කහ කුඩු, කොත්තමල්ලි, මිරිස් බැදපු කුඩු ඔක්කොම ටික එකතු කරනවා. ඕගලන්ට කොත්තමල්ලි සූදුරු කුඩුයි වෙනුවට අමුතු 3-5 වුණත් එකතු කරන්න පුළුවන්. එහෙම එකතු කරොත් තේ හැන්දක් දාන්න. දැන් මට මස් තඹ ගන්න වතුර අවශ්‍යයි. මම මේකට එකතු කරගන්නවා වතුර ලීටරයක් විතර. ප්‍රෙෂර් කුකර් එකේ මම මූඩිය වහලා ප්‍රෙෂර් දෙනවා. මිනිත්තු 15ක් විතර මස් ටික බාගෙටත් ටිකක් වැඩියෙන් මම තඹ ගන්නවා. කඩල පරිප්පු එකතු කරන්නේ මස් බාගෙට තැඹුණාට පස්සේ. මිනිත්තු 15කට ප්‍රෙෂර් දුන්නාට පස්සේ මේ බලන්න මේ ආකාරයට පේන්නේ මස් බාගෙටත් ටිකක් වැඩියෙන් තැම්බිලා තියෙන්නේ. දැන් අපි අර කපාගත්ත තක්කාලි ටික මේ වෙලාවේදී මම එකතු කරලා මේ තක්කාලි ටිකත් මේකෙන්ම තඹ ගන්න ඕනේ. වතුර පොඩ්ඩක්වත් එකතු කරන්නේ නැතුව මම කරන්නේ මූඩියෙන් වහලා
මද ගින්න ටිකක් වෙලා තියෙනවා. හැබැයි ප්‍රෙෂර් දෙන්නේ නැහැ තක්කාලි තම්බන්න. සුළු වෙලාවකට පස්සේ මේ බලන්න තක්කාලි වල වතුර දාලා තියෙනවා පේනව නේද? ඒ වගේම තක්කාලි තැම්බිලා තක්කාලි කෑලි ටික දැන් පේන්නවත් නැහැ. පොඩි පොඩියට කෑලි තියෙනවා. මේ විදිහට හැඳි ගාලා අපි ඒ ටිකත් පොඩි කරගමු. දැන් අපි අර පෙඟෙන්න තියපු කඩල පරිප්පු ටික වතුර බේරලා මේකට එකතු කරලා හොඳට හැඳි ගාලා මේකත් මිශ්‍ර කරගමු කරියත් එක්ක. කඩල පරිප්පු පෙඟෙන්න දාලා තියෙන්නේ. ඒ නිසා තැම්බෙන්න වැඩි වෙලාවක් යන්නේ නැහැ. මස් තැම්බිලා තියෙන්නේ බාගෙට ටිකක් වැඩියෙන්. දැන් අපිට අවශ්‍ය වෙන්නේ වතුර කඩල පරිප්පු ටිකයි අර ඉතුරු මස් ටිකයි තඹ ගන්න. ඒ නිසා අපි ග්‍රේවි එකටත් කඩල පරිප්පු වලටත් තැම්බෙන්න තියන් අවශ්‍ය වතුර ටික මේකට දැන් එකතු කරගෙන ආයි පොඩි වෙලාවක් ප්‍රෙෂර් දෙන්නේ වැඩි වෙලාවක් දෙන්නේ නැහැ. මොකද මේ කරියේ කඩල පරිප්පු ටික බෙරි කරගන්නේ නැහැ. දැන් මම වතුර එකතු කරගන්නවා. වතුර එකතු කරලා මම ප්‍රෙෂර් දෙනවා. මේ බලන්න දැන් ප්‍රෙෂර් එක දීලා ඉවරයි. පරිප්පු ටික තැම්බිලාද කියලා අපි චෙක් කරලා බලමු. මේ ආකාරයට බලන්න පුළුවන්. පරිප්පු ටිකක් අරගෙන අපි මේ විදියට තියලා තද කරලා බලමු. පේනවද? පරිප්පු තැම්බිලා. මම ඔයගලන්ට අතට පොඩ්ඩක් අරන් පෙන්නන්නම්. පරිප්පු මට මොන ආකාරයකටද තඹ ගන්න ඕන උනේ කියලා. මේ අතින් පොඩි කරාම පේනව නේද? අන්න ඒ විදියට පරිප්පු තැම්බිලා තියෙන්නේ. මේක වැඩි කොදි තියෙන මස් කරියක් නෙමෙයි. අපි දැන් තෙම්පරාදුව සූදානම් කරගමු. මම ගී අරන් තියන්නේ තෙම්පරාදුවට මේස ඇඳි 4ක්. තෙල් අඩුවෙන් කන්න ඕන නම් මේක මේස ඇඳි 1-2කට වුණත් ගෙන්න පුළුවන්. තමන්ගේ choice එක අනුව. හීනියට කපාගත්ත ලුණු තෙල් වලට දාලා මම ටිකක් බෙද ගන්නවා. බැදීගෙන එනකොට ඉතුරු ටික අපි එකතු කරගමු. වේල්ච මිරිස් කරල්, සූදුරු ටිකක්, අවු මිරිස් ටික ඔක්කොම එකතු කරගන්නවා. තෙම්පරාදුව සූදානම් කරන අතරතුරේදී මම මස් කරිය ඩිෂ් අවුට් කරගත්තා. අපි තෙම්පරාදුව ඩිරෙක්ට් ඩිෂ් අවුට් කරපු කඩල මස් කරියට දාගමු. මම මිංචි කොළ වලින් තමයි මේක ගානිෂ් කරන්නේ. මම පෙඟෙන්න දාලා තියෙන හොඳට හොදගත්ත මිංචි කොළ ටික මිරිකලා අරගෙන මේ විදියට අපි අපේ කඩල පරිප්පු මස් කරිය සරසගමු. අන්තිමට මම ගරම් මසාලා කුඩු ටිකක් ඉහිනවා. ලංකාවේ ගෙවල් වල තියෙනවා බෙදපු 3-5. ගරම් මසාලා නැති අයට පුළුවන් බෙදපු 3-5 ටිකක් මේ විදියට ඉසගන්න.